අපි අද හදාගන්නේ මේ වගේ කොල කැඳ එකක් හදාගන්නේ කොහොමද කියලා. මේ තියෙන්නේ කරපිංච කොල කැඳ. කරපිංච විතරක් දාලා තමයි අපි මේ කොල කැඳ එක හදාගන්න යන්නේ. ඉතින් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. මතක ඇතුව ඕගොල්ලන්ගේ වටිනා අදහස් අපිට comment කරන්න. මේ තියෙන්නේ නාරටිය අයින් කරගත්ත කරපිංච. ඔයාලට ඕන නම් නාරටිය පිටින්ම අඟලට විතර කපලා පාවිච්චියට ගන්න පුළුවන්. මේ තියෙන්නේ පොල් බෑවක පොල්, කැකුළු හාල් මිටවල් දෙකක් තියෙනවා. ඉඟුරු කෑල්ලක්, සුදු ලුණු බික් දෙකක් තියෙනවා. රස අනුව අපිට ලුණු දාගන්න පුළුවන්. අපි බලමු මේක කොහොමද හදන්නේ කියලා. අපි ඉස්සෙල්ලාම අපේ කරපිංච ටික බ්ලෙන්ඩරේට දාගන්න ඕනේ. පොල් ටිකක් දාගන්නවා. ඉඟුරු සුදු ලුණු ටිකක් දාගන්නවා. දාගෙන අපි අපේ මේ හාල් ටික මුට්ටියට දාලා ඉදෙන්න තියන්න ඕනේ. වතුර ටිකකුත් දාලා හාල් ටිකක් දාලා ලිපේ තියාගත්තට පස්සේ ඉදෙනකන් අපි මේක බ්ලෙන්ඩර් කරගමු. හොඳට බැරි වෙන්න ඕන හින්දා වතුර කෝප්පයක් විතර කෝප්ප දෙකක් විතර දාලා ලිපේ තියාගමු. වතුර දාගමු අපි මේකටත්. අපි මේක දැන් හොඳට බ්ලෙන්ඩ් කරගමු. අපි මේක වෙන භාජනයකට පෙරාගමු. ඔයාලට මේකට කැමති නම් වෙනත් පලා වර්ග එකතු කරන්න පුළුවන් තියෙන ඕනේ වර්ගයක්. හැමෝම දන්නවා කරපිංච කොළ කොලෙස්ටරෝල් වලට ගොඩක් ගුණයි කියලා. මාසෙකට දෙවතාවක් විතර හරි කරපිංච කැඳ බොන්න කියලා තමයි කියන්නේ. ඔන්න දැන් අපේ බත් එක හොඳට බෙරි වෙලා තියෙන්නේ. ඔයාලට ඕන නම් මේක මේ විදිහට පොඩි කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් බ්ලෙන්ඩර් කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ওই විදිහටම තියෙන්නත් අරින්න පුළුවන්. දැන් අපි පෙරාගත්ත කොළ යුෂ ටික එකතු කරමු. කරපිංච කොළ යුෂ. හරි එකතු කරලා ගින්දර වැඩි කරලා හැඳි ගන්න ඕන මේක පැහිලි ඉවර වෙනකම්ම. අපි දැන් මේකට තාම ලුණු එකතු කරේ නෑනේ. අපි රස අනුව ලුණු දාගමු. ලුණු ගොඩාක් වැඩි කරගන්න එපා. මම තේ හැඳි භාගයක් විතර එකතු කරගත්තා.
ලුණු ටික දාලා ටිකක් වෙලා කලවම් කරගෙන බාගණ්ඩයි තියෙන්නේ. දැන් අපි මේක දැන් උතුරගෙන එනකොටම ගොඩක් වෙලා මේක රත් කරන්නේ නැතුව ලිප ඕෆ් කරගමු. ලිප ඕෆ් කරලා නිවෙනකම් පොඩ්ඩක් මෙහෙම හැඳි ගාගමු.